දමියා, උඹලා වෙසක් එකනේ මොකෑ කරන්නේ? අපි නම් පරමාකඳ යන්න හිතන් ඉන්නේ බං. ආ උඹලා පරමාකඳ යනවද? ඔව් බං, උඹත් එනවද? ආ අපි එහෙනම් වෙසක් එකට සෙට් වෙමු බං. හරි බං. මං තියන්නම් ඈ. ඒ පොඩ්ඩක් ඉඳපන්. ඇයි කියපන් බං? හෂේනියට මොකද කරන්නේ, ඌවත් එක්කන් යනවද? පිස්සුද බං? හෂේනියාව එක්කන් ගිය හැකිද අපිට? ඌට බයික් එකක් වත් නෑනේ. ඌ එක්කන් යන්න ඕනේ නෑ. ඌට බයික් එකක් වත් නෑනේ. එහෙනම් මං තියන්නම් බං. ආ කවිෂ්කයා, උඹ හම්බෙන්නත් එක්කම තමයි හිටියේ. මේ පාර වෙසක් එක කොහෙද බං යන්නේ? අපි මේ පාර කොල්ලොත් එක්ක පරමා කඳු යන්න කියලා ඉන්නේ බං. උඹ හම්බෙන්නත් ආවේ ඒකටත් එක්ක තමයි බං. මටත් යන්න එකක් නෑ. මාවත් එක්ක යන්න පුළුවන්ද? අඩෝ බෑ බං. අපේ කොල්ලෝ ටික හිතාගෙන ඉන්නේ තනි තනියම යන්න බං බයික් කියලා. මේ සැරේවත් ආතල් එකක් ගන්න බෑ බං. හරි බං, අවුලක් නෑ. මං උඹෙන් එක්ක යන්න බැයිද කියලා ඇහුවේ මට බයික් යන්න නැති හින්දා. කමක් නෑ උඹලා පරිස්සමෙන් ගිහින් වරෙන්කෝ. මං යන්නම් බං. එතකොට උඹ කොහොමද බං දන්සල් බඳින්න යන්නේ? යන්න විදිහක් නෑ බං. ගිය පාර වගේ මේ පාරත් ගෙදර තමයි බං. යන්න එකක් නෑනේ. අවුලක් නෑ. උඹලා පරිස්සමෙන් ගිහින් වරෙන්කෝ. මං යන්නම්. පිස්සුද බං? හෂේනියාව එක්කන් ගිය හැකිද අපිට? ඌට බයික් එකක් වත් නෑනේ. හරි බං, අවුලක් නෑ. මං උඹෙන් එක්ක යන්න බැයිද කියලා ඇහුවේ මට බයික් යන්න නැති.